ඉතින් ඔයගොල්ලෝ දන්නවා මේ Slnotes YouTube channel එකෙන් ගොඩක් වෙලාවට ගේන්නේ අධ්‍යාපනික වටිනාකමක් තියෙන වීඩියෝස්. ඉතින් ඒ යටතේ මම ඔයගොල්ලන්ට පොරොන්දුවක් වුණා මේ මතකය කියන දේ ඔයගොල්ලන්ට හඳුන්වලා දීලා ඒ මතකය වැඩි දියුණු කරගෙන විභාග වලට මුහුණ දීලා හොඳ ප්‍රතිඵල ගන්න ඕගොල්ලන්ට උදව් වෙන වීඩියෝ සීරීස් එකක් අරගෙන එනවා කියලා. ඉතින් මේ වෙනකොට අපි කතා කරලා තියෙනවා මේ මතකයේ විවිධ ස්වරූප වගේම එක් මතකයේ කොහොමද අපි තොරතුරු තැන්පත් කරන්න කියන එක සරලව. නමුත් ඉදිරියේදී අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා අපිට විභාගයකදී ඉතාමත්ම වැදගත් වෙන දිගු කාලීන මතකය අපි වැඩි දියුණු කරගන්නේ කොහොමද? ඒ දිගු කාලීන මතකයේ තොරතුරු තැන්පත් කරලා අපි විභාග වලට ප්‍රතිඵල ගොඩක් ගන්න කොහොමද? අපි හිතන ප්‍රතිඵලයටම ළඟා වෙන්නේ කොහොමද කියන එක ගැන. ඉතින් මේ වීඩියෝ සීරීස් එක බලන්න ඔයගොල්ලෝ කැමති නම් අනිවාර්යයෙන්ම මගේ channel එක subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක ඔයගොල්ලන්ගේ යාළුවෝ අතර share කරන්නත් අමතක කරන්න එපා. ඉතින් අපි කතා කර හිටියේ මේ මතකයේ තියෙන විවිධ ප්‍රභේදයන් ගැන. ඉතින් ඒ යටතේ මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ බොහෝ දෙනෙක් අහන ප්‍රශ්නයක් තමයි පාඩම් කරන්න හොඳම වෙලාව මොකක්ද කියන එක. ඇත්තටම එහෙම වෙලාවක් තියෙනවද? ඔව්, එහෙම වෙලාවක් තියෙනවා. අද මම මේ වීඩියෝ එකේදී කතා කරන්නේ පාඩම් කරන්න ඔයා පාවිච්චි කරන්න ඕන හොඳම වෙලාව ගැන. ඉතින් මගේ YouTube channel එකට ඒ වගේම මගේ Facebook page එකට ගොඩක් නංගිලා මලිලා යොමු කරපු ප්‍රශ්නයක් තමයි මේ පාඩම් කරන්න හොඳම වෙලාව මොකක්ද කියන එක. ඉතින් මේ වෙනකොට ඕගොල්ලෝ විවිධ වීඩියෝස් බලලා ඇති. නමුත් මේ දේ ඕගලන්ට කවුරුත් කියලා දීලා නැතුව ඇති. ඇත්තටම විද්‍යාඥයන් මේ වෙනකොට හොයාගෙන තියෙනවා පාඩම් කරන්න හොඳම වෙලාව තමයි අපි නිින්දට යන්න පෙර වෙලාව නැත්නම් රාත්‍රී කාලය කියන එක. ඇයි එහෙම ඒගොල්ලෝ කියන්නේ? ඒකට හේතුවක් තියෙනවා. අපි මේ memory maximizing වීඩියෝ සීරීස් එකේ පළවෙනි වීඩියෝ එකේදී කතා කරා මතකයේ විවිධ ප්‍රභේද. ඔයගොල්ලෝ ඒක බැලුවේ නැත්නම් ඔයගලන්ට ගිහිල්ලා ඒ වීඩියෝ එක බලන්නත් පුළුවන්. ඒ යටතේ අපි ඉගෙන ගත්තා මූලික මතකය, කෙටි කාලීන මතකය සහ දිගු කාලීන මතකය. ඉතින් අපිට විභාගයකදී වඩාත් වැදගත්ම වෙන්නේ මේ දිගු කාලීන මතකය. ඇයි? මොකද මේ දිගු කාලීන මතකයේ තියෙන තොරතුරු තමයි අපිට ගොඩක් ප්‍රයෝජනවත් වෙන්නේ අපිට විභාගයකදී හොඳ ප්‍රතිඵලයකට යන්න අපේ පිළිතුර හොඳින් මෙහෙවා ගන්න. ඉතින් මේ දිගු කාලීන මතකයට තොරතුරු ගබඩා වීම සිදු වෙන්නේ රාත්‍රී කාලයේ නිින්දෙදී. ඒ කියන්නේ අපි යම් කිසි දෙයක් අධ්‍යයනය කරොත් එහෙම ඒක තැම්පත් වෙන්නේ කෙටි කාලීන මතකයේ. එතකොට මේ කෙටි කාලීන මතකයේ තියෙන තොරතුරු ටික දිගු කාලීන මතකයේ ක්‍රමවත්ව තැම්පත් වෙන්න නම් අපිට හොඳ නිින්දක් අවශ්‍යයි. මේ කාර්යය කරන්නේ අපේ මොළයේ තියෙනවා හිපෝකැම්පස් කියලා කොටස. මෙන්න මේ හිපෝකැම්පස් කියන කොටසෙන් රාත්‍රී කාලයේදී තමයි අපේ කෙටි කාලීන මතකයේ තිබ්බ තොරතුරු ටික දිගු කාලීන මතකයට ගෙනියන්නේ. ඉතින් ඔයගොල්ලෝ අහලා ඇති බොහෝ වෙලාවට කියනවා උදෑසන කාලේදී පාඩම් කරොත් හොඳයි කියලා. හැබැයි ඇත්තටම ඔයගොල්ලෝ උදෑසන කාලේ පාඩම් කරන කෙනෙක් නම් සමහර විට ඔයගලන්ට දැනෙලා ඇති ඔයගොල්ලෝ උදේ බලපු දේවල් රාත්‍රී කාලයේදී ඔයගොල්ලෝ ඊළඟ දවසේ නිින්දෙන් පස්සේ නැගිටලා මතක් කරොත් එහෙම ඔයගලන්ට ඒ හැමදේම මතක් කරන්න පොඩ්ඩක් අපහසුයක් දැනෙලා ඇති. ඒකට හේතුව තමයි මේ දේ. මොකද විද්‍යාඥයන් පරීක්ෂණ කරලා තියෙනවා උදෑසන කාලයේ පාඩම් කිරීම සහ රාත්‍රී කාලයේ පාඩම් කිරීම කියන මේ ක්‍රමවේදයන් දෙකේම ඵලදායීතාවය. ඉතින් එතකොට විද්‍යාඥයෝ හොයාගෙන තියෙනවා මේ රාත්‍රී කාලයේදී පාඩම් කරන අයගේ මතකය 35%ක් පමණ ප්‍රමාණයකින් වැඩි උදෑසන කාලයේ සහ දවසේ අනෙකුත් වෙලාවල් වලදී පාඩම් කරන කෙනෙකුට වඩා කියන එක. ඉතින් මේකෙදි අපිට මොකද කරන්න පුළුවන්? ඔයා දැනටමත් පාඩම් කරන්නේ රාත්‍රී කාලයේදී නම් ඒක ප්‍රශ්නයක් නෑ. ඔයාට ඒ දේ ඒ විදිහටම කරන්න පුළුවන්. ඒකට තව මොනවද එකතු කරන්න ඕනේ කියන එක අපි ඊළඟ වීඩියෝ වලදී සාකච්ඡා කරමු. ඇත්තටම බොහෝ දෙනෙකුට තියෙන ප්‍රශ්නයක් තමයි මේ නිස්කලංක වටපිටාවක් ඇති කර ගැනීම. ඉතින් මේ හින්දා තමයි ගොඩක් දෙනෙක් පෙළඹිලා ඉන්නේ උදෑසන කාලයේදී අධ්‍යයන කටයුතු කරන්න. නමුත් ඔයගොල්ලෝ මොහොතකට හිතලා බලන්න අපි උදෑසන කාලේ යම් කිසි දෙයක් අධ්‍යයනය කරාට පස්සේ ඒක දිගු කාලීන මතකයේ තැම්පත් වෙන්නේ නැහැ. ඇයි? අපිට හොඳ නිින්දක් ලැබුණේ නැහැ. නිින්දදී තමයි මේ තොරතුරු ටික තැම්පත් වෙන්නේ. ඉතින් මේ තොරතුරු ටික තියෙන්නේ කෙටි කාලීන මතකයේ. ඉතින් ඊට පස්සේ අපි කිම් ක්ලාස් එකකට යනවා, පාසල් යනවා වෙන්න පුළුවන්, නැත්නම් ඔයාගේ වෙනත් අධ්‍යාපනික කටයුතු කරනවා වෙන්න පුළුවන්. මේ හැම දෙයක්ම අතරේ අර අපි උදේ අධ්‍යයනය කරපු දේවල් ටික මතු පිටින් ආවරණය වෙලා යනවා. සමහර විට මේ දේවල් අමතක වෙලා යන්න පුළුවන්. ඉතින් මේ දේවල් වලින් 100%ක්ම අපේ දිගු කාලීන මතකයට තැම්පත් වීම සිදු වෙන්නේ නැහැ රාත්‍රී කාලයේදී.
මොකද අපි අර උදෑසන කාලේ අධ්‍යයනය කරපු දේවල් විවිධ කෙටි කාලීන මතකයන් මගින් ඇහිරිලා තියෙන්නේ, කවර් වෙලා තියෙන්නේ. සමහර වෙලාවට ඒ මතකයන් ෂේ වෙලා ගිහිල්ලා තියෙන්නේ. ඉතින් යම්කිසි කොටසක් තමා දිගු කාලීන මතකයට අන්තර්ගත වෙන්නේ. මේ නිසා අපිට කරන්න පුළුවන් හොඳම දේ තමා අපි උදෑසන කාලේ අධ්‍යයනය කරන කෙනෙක් නම්. ඒ කියන්නේ ඔබ උදෑසන කාලේ අධ්‍යයනය කරන්න පුරුදු වෙලා ඉන්න කෙනෙක් නම් ඔයාට පුළුවන් ඒ උදෑසන කාලේ අධ්‍යයනය කරන අතරතුර පොඩි ෂෝට් නෝට් එකක් හදන්න. ඒ කියන්නේ ප්‍රධාන කන්සෙප්ට්ස් ටික ඔයාට මතකයේ තියාගන්න ඕන ප්‍රධාන කන්සෙප්ට්ස් වලින් පොඩි ෂෝට් නෝට් එකක් කෙටියෙන් සඳහන් කරගෙන යන්න. මේකට ඔයාට ස්ටිකි නෝට් එකක් වගේ පාවිච්චි කරන්නත් පුළුවන්. ඊට පස්සේ මේ ෂෝට් නෝට් එකේ තියෙන ප්‍රශ්න ටික හරි මේ ෂෝට් නෝට් එකේ තියෙන කරුණු ටික හරි අනිවාර්යෙන්ම ඔයා නිින්දට යන්න පැයකට විතර කලින් මේ ටික මෙනෙහි කරන්න පටන් ගන්න. මොකද මේ දේවල් ඔයා අලුතෙන් අධ්‍යයනය කරපු කරුණු. ඔයා අලුතෙන් අධ්‍යයනය කරපු කරුණක් අනිවාර්යෙන්ම දිගු කාලින මතකයට යන්න නම් මේ හිපෝකැම්පස් කියන කොටසෙන් රාත්‍රී නිින්දෙදි තමයි මේ දේ කරන්නේ. ඉතින් ඒ හින්දා අපි එයාට උදව්වක් වෙන විදිහට කෙටි කාලින මතකයේ අවුස්සලා මේ කෙටි කාලින මතකයට අපි පොඩි ආවර්ජනයක් කරනවා මේ උදෑසන කාලේදී මම මොනවද අධ්‍යයනය කළේ කියලා. එතකොට නැවතත් අපේ කෙටි කාලින මතකය අලුත් වෙනවා. එතකොට මේ කෙටි කාලින මතකයේ තියෙන කරුණු ටික අපිට දිගු කාලින මතකයේ තැන්පත් කරන්න පුළුවන්. ඉතින් ඔයා රාත්‍රී කාලයේදී දැනටමත් පාඩම් කරන කෙනෙක් නම් ඔයාට මේ ප්‍රශ්නේ ඇති වෙන්නේ නැහැ. ඔයාට ඒ දේ දිගටම කරගෙන යන්න පුළුවන්. හැබැයි රාත්‍රී කාලයේදී පාඩම් කරත් ඔයාට හොඳටම මේ වීඩියෝ එකේදී තේරෙන්න ඕන දේ තමයි අනිවාර්යෙන්ම ඔයාට හොඳ පැය 6ක නිින්දක් අවශ්‍යයි කියන එක. අවම වශයෙන් පැය 6ක නිින්දක් අත්‍යවශ්‍යයි. නැත්නම් ඔයාට ඔයාගේ මේ ඵලදායීතාවය 100%ක්ම ලබා ගන්න බැරි වෙනවා. මොකද මේ නිින්ද අපිට ඉතාමත්ම වැදගත්. මේ කෙටි කාලින මතකයේ තියෙන තොරතුරු ටික දිගු කාලින මතකයට තැන්පත් කරන්න. හැබැයි ඔයා හොඳට නිදාගත්ත කියන එකෙන් අර්ථවත් වෙන්නේ නැහැ. මේ කරුණු ටික ඔක්කොම දිගු කාලින මතකයේ තියෙනවා. මේ දේවල් පාවිච්චි කරන්න පුළුවන් වෙනවා කියන එක. මේකට හොඳට මේ මතකයේ ප්‍රැක්ටිස් කරන්න ඕනේ. ඒ වගේම මේ මතකයේ තියෙන කරුණු එකිනෙක ගලපන්න ඕනේ. අපි ඊළඟ වීඩියෝ වලදී කතා කරමු මේ දේවල් කරන්නේ කොහොමද කියලා. ඉතින් මතක ඇතුව වීඩියෝ එක ලයික් කරන්න. ඒ වගේම වීඩියෝ එක හොඳ නම් තව කෙනෙක්ට ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. අපිව සබ්ස්ක්‍රයිබ් කරලා ඊළඟ වීඩියෝ එකේදීත් එකතු වෙන්න. අපි ඉදිරි වීඩියෝ වලදී බලාපොරොත්තු වෙනවා මේ මතකයේ සම්බන්ධව ඕගලන්ට තියෙන ප්‍රශ්න වලට විසඳුම් අරගෙන එන්න. ඒ වගේම තමයි ඕගලන්ගේ ප්‍රතිඵලය ඉහළ නංව ගන්න ඕගලන්ට විවිධ ගැටලු ඇති පාඩම් කරද්දී විවිධ ප්‍රශ්න පැන නැගෙන ඇති ඒ දේවල් වලට විසඳුම් අරගෙන එන්න. ඉතින් ඕගලන්ට තියෙන ඒ වගේ ප්‍රශ්න ඕගලන්ට පුළුවන් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් විදිහට දාන්න. නැත්නම් අපේ Facebook page එකට මැසේජ් එකක් විදිහට දාන්න. ඒ ප්‍රශ්නත් එක්ක අපි මේ වීඩියෝ සීරීස් එක ඉස්සරහට අරගෙන යන්න බලාපොරොත්තු වෙනවා.